අම්මේ අම්මා අච්චාරුවක් හැදුවද? මේ ටික කන්නකෝ මම රස කෑමක් හදලා දෙන්නම්කෝ. අම්මේ ඔය මොනවද හදන්නේ? ඔයාට රස කෑමක් හදනවා. ඔය ඔතන සීනි එක තියෙන මට ගෙනත් දෙන්නකෝ. අම්මේ මම යනවා උඩ සෙල්ලම් කරන්න. හා කියන්නේ මම ඔක දාන බෝතලයක් ගේන්නද? බෝතලයක් ගේනකෝ. ඔය ඔතන ඇති බෝතලේ. ඔන්න මම බෝතලේ ගෙනත් තිබ්බා. ඔතනින් තියන්නකෝ. නිවුනහම අපි දාමු ඈ.
චූටි දුව එන්න මේක පොඩ්ඩක් අල්ලගන්න. හා පොඩ්ඩක් ඉන්න මං අත හොදගෙන එන්නම්. අම්මේ මට නම් බඩගිනි. ඕක හදන තව ගොඩක් වෙලා යයිද? තව පොඩ්ඩ වෙලාවයි පුතේ. හදලා දෙන්නම් ඉක්මනට. හා අම්මේ. පුතේ මේක පොඩ්ඩක් ඇවිල්ලා රවණම් කරන්න. කවදක් කරා මෙන්න මෙහෙම කවලම් කරන්න. හරි මං කරන්නම්කෝ. ඔන්න මගේ වැඩේ නම් මං කරලා ඉවරයි. ඔය හොඳට කරලා තියෙන්නේ. මං යනවා අම්මේ. හා පුතේ.
චූටි දුව කෑම කන්න එන්න.